ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට එකතු වුණ ඔයාලව වෙනද වගේම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ breakfast recipe එකක්. මේක ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන් පහසු breakfast recipe එකක්. මේකට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ අපිට තක්කාලි ගෙඩියකුයි බිත්තර දෙකකුයි. ඉතින් අපි බලමු මේක හදාගන්න ඕන වෙන අනිත් දේවල් සහ මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම කරන්නේ පෑන් එකට තෙල් එකතු කරගන්නවා. ඔලිව් ඔයිල්ම වෙන්න ඕනේ නෑ. ඔයාලට පොල් තෙල් උනත් භාවිතා කරන්න පුළුවන්. දැන් මම තෙල් ටිකක් රත් වුණාම මේ විදියට ස්ලයිස් කරගන්නපු තක්කාලි පෙති ටිකක් මෙහෙම පෑන් එක වටේට තියාගන්නවා. ඊට පස්සේ මම මේකට ලුණු ටිකක් ගම්මිරිස් ටිකක් මෙහෙම ඉහාගෙන මේ තක්කාලි ටික චුට්ටක් ෆ්‍රයි වෙන්න දෙනවා විනාඩියක් දෙකක් අතර කාලයක්. විනාඩියකට දෙකකට විතර පස්සේ මම දැන් මේ තක්කාලි පෙති ටික හැමීට අනිත් පැත්ත හරව ගන්නවා. පරිස්සමෙන් අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඔයාලට තව හැන්දක් භාවිතා කරන්න පුළුවන්. ලේසියෙන්ම මේ තක්කාලි පෙති ටික අනිත් පැත්ත හරව ගන්න. ඊට පස්සේ මේ පැත්තත් චුට්ටක් ෆ්‍රයි වුණාම මම බිත්තර දෙක එකතු කරගන්නවා මේ විදියට. ඊට පස්සේ මම ග්‍රේට් කරගත්ත චෙඩර් චීස් ටිකකුත් මේ විදියට මේකට දාගන්නවා. චීස් අවශ්‍යම වෙන්නේ නැහැ මේකට. දැන් මම මේක විනාඩි 2-3 අතර කාලයක් මෙහෙමම කුක් වෙන්න දෙනවා. ඊට පස්සේ මම මේකට තව ලුණු ටිකක්, ගම්මිරිස් ටිකක් බිත්තරය උඩින් මේ විදියට ඉහා ගන්නවා. අන්තිමට මම මේ විදියට හීනියට කපා ගනිපු අමු මිරිස් ටිකක් මෙහෙම තියා ගන්නවා බිත්තරය උඩින්. ඉතින් කලබල දවසට පාන් පෙත්තක් එක කන්න මේ වගේ තක්කාලි සහ බිත්තර දාලා ඉතාමත් ලේසියෙන් ඉක්මනින් බ්‍රෙක්ෆාස්ට් එකක් රෙඩි කරගන්න පුළුවන්. අද මම ඔයාලට අරන් ආපු ලේසිම ලේසි බ්‍රෙක්ෆාස්ට් රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවෝ එක්ක ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අද වීඩියෝ එක බැලුව ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක හමු වෙනකන් සුබ දවසක්.